ආයිබෝවන් මිතුරනි. අද අපි කතා කරන්න යන්නේ ජ්‍යොතිෂයේ බොහෝ දෙනෙක් බියෙන්, සැකයෙන් සහ කුතුහලයෙන් බලන විෂයක් ගැනයි. ඒ තමයි කුජ දෝෂය. කුජ දෝෂය තියෙනවා නම් විවාහය පරක්කු වෙනවද? දෙදිනාගේ කේන්ද්‍ර ගැලපුණත් කුජ දෝෂය නිසා ගැටලු වෙනවද? මේක ඇත්තටම අශුභද නැත්නම් වැරදි විදියට තේරුම් ගන්න දෙයක්ද? යන ප්‍රශ්න අපිට නිතරම ඇහෙනවා. අද මේ වීඩියෝ එකෙන් මම කුජ දෝෂය කියන්නේ මොකක්ද? ඒක හටගන්නේ කොහොමද? විවාහ ජීවිතයට ඒකෙන් බලපාන්නේ කොහොමද? සහ ඒකට පිළියම් තියනවද කියන දේ විස්තරාත්මකව බලන නිසා මෙම වීඩියෝව අවසාන වෙනකන් බලන්න. මුලින්ම අපි බලමු ඇත්තටම කුජ දෝෂය කියන්නේ මොකක්ද කියලා. කුජ කියන්නේ අඟහරු ග්‍රහය. ජ්‍යොතිෂයේ අඟහරු කියන්නේ ශක්තිය, උද්‍යෝගය, ආවේගය, කෝපය, තීරණාත්මක භාවය, තරංගකාරීත්වය සහ යුද ස්වභාවය නියෝජනය කරන ග්‍රහයෙක්. මේ අඟහරු ග්‍රහයා කේන්ද්‍රයේ විශේෂ ස්ථාන කිහිපයක සිටින විට විශේෂයෙන්ම විවාහය, පෞල් ජීවිතය සහ යුගදිවිය සම්බන්ධයෙන් අසමතුලත තත්ත්ව ඇති කරනවා කියලා ජ්‍යොතිෂයේ විශ්වාසයක් තියෙනවා. එම තත්වයට තමයි කුජ දෝෂය කියලා කියන්නේ. සරලව කියනවා නම් කුජ දෝෂය කියන්නේ අඟහරුගේ දැඩි, ආවේගශීලී, ගැටුම්කාරී බලපෑම විවාහ හා පෞල් ජීවිතය මත වැටීම කියලා සරලව තේරුම් ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු මේ කුජ දෝෂය හටගන්නේ කොහොමද කියලා. සාමාන්‍යයෙන් ජ්‍යොතිෂයේ කියන විදිහට අඟහරු ග්‍රහයා 1, 2, 4, 7, 8, 12 වන භාවවල සිටින විට කුජ දෝෂය ගැන සලකා බලනවා. අතම් පරම්පරාගත ජ්‍යොතිෂ ක්‍රමානුව දෙවන භාවය සැලකිල්ලට නොගන්න අවස්ථා තියාම. නමුත් බොහෝ දෙනා මේ ස්ථාන 6ම සලකා බලනවා. දැන් මේ භාව ටිකේ අර්ථය ටිකක් බලමු. පළවන භාවය. මේ පුද්ගලයාගේ ස්වභාවය, පෞරුෂය, හැසිරීම සහ ජීවිතයට මුහුණ දෙන ආකාරය පෙන්වන භාවය. අඟහරු මෙතන සිටියොත් ඒ කිනා ඊතා ආවේගශීලී, හදිසි තීරණ ගන්න, කෝපයේ ඉක්මනින් පෙන්වන අයෙක් වෙන්න පුළුවන්. එම ස්වභාවය විවාහ ජීවිතයේ ගැටලු වෙදි කරගන්න හේතුවක් වෙන්නත් ඉඩ තියෙනවා. දෙවන භාවය. මෙය පෞල, වචනය, ධනය සහ විවාහයෙන් පසු පෞල් පරිසරය සම්බන්ධ භාවය කියලා හඳුන්වනවා. අඟහරු මෙතන සිටියොත් කතාවේ දඩි බව, පෞල් තුල ගැටලුම් සහ පෞල් සම්බන්ධ අසමතුලතතා ඇති විය හැකි කියලා කියනවා. සිව්වන භාවය. නිවස, මානසික සැනසීම, ගෘහස්ත ජීවිතය සහ අභ්‍යන්තර සතුට පෙන්වන භාවය ලෙස මෙය සලකනවා. අඟහරු මෙතන සිටියොත් නිවස තුල අර්බුද, මානසික අසමතුලතතා හෝ ගෘහස්ත ගැටලු ඇති විය හැකි බව ජ්‍යොතිෂයේ පෙන්වනවා. හත්වන භාවය. මේක තමයි විවාහය සහ සහකරු සම්බන්ධ ප්‍රධානතම භාවය. අඟහරු මෙහි සිටියොත් විවාහයේ උණුසුම වැඩිවීම, ආධිපත්‍ය ගැටලු, වාද විවාද සහ දෙදිනා අතර අසමගියක් ඇති විය හැකි බව විශ්වාස කරනවා. අටවන භාවය. මෙය තමයි දිගුකාලීන සම්බන්ධතා, රහස්, හදිසි වෙනස්කම් සහ විවාහයෙන් පසු ගැඹුරු අභියෝග පෙන්වන භාවය. අඟහරු මෙහි සිටින විට විවාහ ජීවිතයේ අනපේක්ෂිත පීඩන, සැක සහ අභ්‍යන්තර ගැටලු ඇති වී හැකි බව කියනවා. 12 වන භාවය. මෙය වියදම්, නිදාගන්නේම, අභ්‍යන්තර හැඟීම්, තනිවීම සහ යුග දිවියේ රහස් පැතිකඩ පෙන්වන භාවය. අඟහරු මෙතන සිටියොත් විවාහයෙන් පසු නැතේරීම්, දුරස්වීම, මානසික පීඩන හෝ අභ්‍යන්තර අසමගි තත්ත්ව ඇති විය හැකි බව කියනවා. හරි. ඊළඟට අපි බලමු කුජ දෝෂය ඇති අය තුල දක්නට ලැබෙන ලක්ෂණ මොනවද කියලා. කුජ දෝෂය තියෙනවා කියලා කියන කේන්ද්‍ර හිමියන් අතර බොහෝ විට මම මීළඟට කියනවා වඩේ ලක්ෂණ දක්නට ලැබෙන්න පුළුවන්. ඉක්මනින් කෝප වෙන ස්වභාවය. හදිසි තීරණ ගන්න පුරුද්ද. තමන්ගේ අදහසම හරි කියලා තදින් සිතා සිටීම. විවාදවලදී පසුබැසීමට අකමැති ලීම. ආදර සම්බන්ධතා තුල අධික ආවේගික බව. සහකරු මත ආධිපත්‍ය පෙන්වීමට ප්‍රවණතාවයක් දැක්වීම. ඉවසීම අඩුවීම. කුඩා ගැටලුවක් වුණත් ලොකු ගැටලුවක් බවට පත් කිරීම. හැබැයි මෙතන වැදගත් දෙයක් තියෙනවා.
මේ ලක්ෂණ තිබුණා කියලා අනිවාර්යෙන්ම කුජ දෝෂය තියෙනවා කියන්න කිසිසේත්ම කියන්න බෑ. ඒ වගේම කුජ දෝෂය තිබුණා කියලා අනිවාර්යෙන්ම මේ හැම ලක්ෂණයක්ම තියෙනවා කියන්නත් බෑ. ඒක සම්පූර්ණ කේන්ද්‍රයම බලලා විග්‍රහ කළ යුතුයි. ඊළඟට අපි බලමු විවාහයට කුජ දෝෂය බලපාන්නේ කොහොමද කියලා. ජ්‍යොතිෂ මතය අනුව කුජ දෝෂය ඇති අයගේ විවාහ ජීවිතයේ මම මීළඟට කියනවා වගේ තත්ත්ව දක්නට ලැබෙන්න පුළුවන්. පළමුවෙන්ම විවාහය පරක්කු වීම. සුදුසු ගැළපීමක් හොයාගන්න අමාරු වීම හෝ ගැළපීම් කඩා වැටීම මේකේ එක් ප්‍රතිඵලයක් කියලා සැලකෙනවා. දෙවනුව නිතර ගැටලු ඇතිවීම. විශේෂයෙන්ම කේන්ද්‍රයේ අඟහරු ශක්තිමත් නමුත් පාලනය නොවූ ආකාරයට ක්‍රියා කරන විට දෙදෙනා අතර වචන ගැටලුම්, අධික ආවේගය සහ අභ්‍යන්තර උණුසුම වැඩි විය හැකියි. දෙවනුව දෙදෙනා අතර නොගැලපීම. එක් අයෙකු ඉතා කෝපශීලී සහ බලවත් ස්වභාවයෙන් යුක්ත වූ විට අනෙක් අයගේ මෘදු ස්වභාවය පීඩනයට ලක්වෙන්න පුළුවන්. හතරවනුව පවුල් සම්බන්ධ ගැටලු. විවාහයට අමතරව දෙපාර්ශ්වික පවුල් අතර නුසන්සුන්තා, කතාබහේ දඩි බව හෝ ගෙදර පරිසරයේ උණුසුම වැඩිවීමත් හටගන්න පුළුවන්. හැබැයි මෙන්න වැදගත්ම දේ. කුජ දෝෂය තිබුණා කියලා විවාහය අනිවාර්යෙන්ම අසාර්ථක වෙනවා කියන එක සම්පූර්ණයෙන්ම වැරදි. අද බොහෝ දෙනා කුජ දෝෂය තිබුණත් සාර්ථක විවාහ ජීවිත ගත කරනවා. එය තීරණය වෙන්නේ කුජ දෝෂයේ පමණක් නිසා නොව සම්පූර්ණ කේන්දර ගැලපීම, දෙදෙනාගේ ස්වභාවය, අවබෝධය සහ ජීවිතය කළමනාකරන ආකාරය මතයි. ඇත්තටම කුජ දෝෂයේ සෑම විටම අශුභද? කිසිසේත්ම නැහැ. මෙතනයි බොහෝ දිනා වැරදියට බය වෙන්නේ. අඟහරු කියන්නේ අශුභ ග්‍රහයෙක් විතරක් නෙවෙයි. එයා ධෛර්යය, ක්‍රියාශීලීත්වය, නායකත්වය, උද්‍යෝගය සහ සටන්ශීලීත්වය දෙනවා. ඒ කියන්නේ අඟහරු නිවැරදිව බලපානවා නම් ඒ කෙනා ඊටා ශක්තිමත්, වැඩ කරන, තීරණාත්මක, ජයග්‍රාහී පුද්ගලයෙක් වෙන්නත් පුළුවන්. ඒ නිසා කුජ දෝෂය කියන්නේ විනාශකාරී තීන්දුවක් නෙවෙයි. ඒක කියන්නේ විවාහ හා සම්බන්ධතා කළමනාකරීමේදී අවධානයෙන් සිටිය යුතු ශක්තිමත් ආවේගික බලයක් කියලා කියන්න පුළුවන්. ඊළඟට අපි බලමු කුජ දෝෂය අඩු වෙන හෝ අවලංගු වෙන අවස්ථා මොනවද කියලා. ජ්‍යොතිෂයේ බොහෝ විට කියනවා කුජ දෝෂය තිබුණත් ඒක අඩු වෙන, ශාන්ත වෙන හෝ අවලංගු වෙන අවස්ථා තියෙනවා කියලා. උදාහරණයක් විදිහට අඟහරු Tamanට හොඳ රාශියක සිටීම. බ්‍රහස්පති වැනි ශුභ ග්‍රහයන්ගේ දෘෂ්ටිය ලැබීම. හත්වන භාවය හෝ එහි අධිපති ශක්තිමත් වීම. දෙදෙනාගේම කේන්ද්‍රවල සමාන කුජ දෝෂ තත්ත්ව තිබීම. මෙවැනි දේවල් නිසා කුජ දෝෂයේ තියෙනවා කියලා බය වෙන්න උන තරම් බලපෑමක් නොමැති වෙන්නත් පුළුවන්. ඒ නිසා කුජ දෝෂය බලනකොට අඟහරු කොහෙද ඉන්නේ, කුමන ග්‍රහයන්ගෙන් දෘෂ්ටි වැටෙනවද, හත්වන භාවය කොහොමද, ශුභ ග්‍රහ බලපෑම් තියෙනවද, විවාහ ගැලපීමේ වෙනත් සාධක කොහොමද කියලා සම්පූර්ණයෙන්ම විග්‍රහ කරන්න ඕනේ. සමහර අයට තියෙන ප්‍රශ්නයක් තමයි දෙදෙනාටම කුජ දෝෂයේ තිබුණොත් මොනවා වෙයිද කියන එක. මෙය ජ්‍යොතිෂයේ ඉතා ප්‍රසිද්ධ අදහසක්. බොහෝ දෙනා කියනවා දෙදෙනාටම කුජ දෝෂයේ තියෙනවා නම් ඒක එකිනෙකා අතර සමතුලිත වෙන්න පුරුවන් කියලා. මෙහි අදහස වන්නේ එක අයෙකුගේ ආවේගශීලී බවට අනෙක් අයෙකුටත් සමාන ශක්තියක් තියෙන නිසා බලපෑම ගැළපීමක් බවට පත්වෙන්න පුරුවන් කියන එක. හැබැයි මේකත් අනිවාර්යෙන්ම සාර්ථකයි කියන නීතියක් නෙවෙයි. දෙදිනාගේම කේන්ද්‍රවල සමතුලිත සුභ බලපෑම් තින්ජිය යුතුයි. නැත්තම් ආවේගයේ දෙගුණ වෙලා ගැටලු වැඩිවීමක් වෙන්නත් පුරුවන්. වැදගත්ම දේ කුජ දෝෂයේ තිබුණොත් කල යුත්තේ මොනවද කියන එක. පළමුවෙන්ම බය වෙන්න එපා. බොහෝ දෙනා කුජ දෝෂය කියන වචනේ අහලම විවාහය ගැන භීතියකට පත් වෙනවා. ඒක වැරදි පියවරක්. කල යුතු දේවල් මෙන්න. අංක 1 සම්පූර්ණ කේන්ද්‍ර විග්‍රහයක් කරගන්න. අඟහරු බලලා විතරක් තීන්දුවක් ගන්න එපා. හත්වන භාවය, සිකුරු, චන්ද්‍රයා, බ්‍රහස්පති, නවාංශකය, දශාකාල සහ දෙදිනාගේ සමස්ත ගැලපීම බලන්න ඕනේ. කුජ දෝෂයේ ප්‍රධානම ප්‍රශ්නය ආවේගය නම් කෝපය පාලනය, ඉවසීම, සම්බන්ධතාවයේ සංවාදය සහ එකිනෙකාට ගරු කිරීම ඉතා වැදගත්. දෙදෙනෙකුගේ කේන්ද්‍ර ගැලපීමේදී විවාහය පමණක් නොව ස්වභාවයත් බලන්න. කේන්ද්‍ර ගැලපීම සමග සැබෑ ජීවිතයේ ගැලපීමත් බලන්න ඕනේ. කතා කරන ආකාරය,
ගැටලුවක් විසඳන ආකාරය, වගකීම් බෙදා ගන්න ආකාරය සහ මානසික පරිණත භාවයත් ඉතා වැදගත්. ඊළඟට අපි බලමු මේ සඳහා කළ හැකි ආගමික හෝ ආධ්‍යාත්මික පිළිවෙත් මොනවද කියලා. බොහෝ දෙනා පූජා, බෝධි පූජා, සෙත් පිරිත්, දාන, භාවනා සහ ආගමික ආශිර්වාද ලබා ගැනීම වැනි දේවල් කරනවා. මේවා මනසට සංසුන් භාවය දෙන නිසා ප්‍රායෝගිකව ජීවිතයට හොඳ බලපෑමක් ඇති කරනවා. දැන් අපි කුජ දෝෂය ගැන සමාජයේ ඇති වැරදි මත කිහිපයක් හඳුනා ගනිමු. පළමු වැරදි මතය, කුජ දෝෂය තිබුණොත් විවාහ වෙන්න බෑ. එය වැරදි. බොහෝ දෙනා සාර්ථකව විවාහ ජීවිත ගත කරනවා. දෙවැනි වැරදි මතය, කුජ දෝෂයේ තියෙන අය අනිවාර්යෙන්ම කෝපශීලී. එයත් වැරදි. කේන්ද්‍රයේ වෙනත් සුබ බලපෑම් තිබුණොත් කෙනා ඊතා පාලනයෙන් යුක්ත අයෙක් වෙන්නත් පුළුවන්. තුන්වන වැරදි මතය, කුජ දෝෂය බලන එකකින් විතරක් ගැළපීම තීරණය කරන්න පුළුවන්. නැහැ. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. ගැළපීම කියන්නේ කේන්දරයේ බොහෝ කරුණු එකට බලන දෙයක්. සිව්වන වැරදි මතය, කුජ දෝෂය තිබුණොත් ජීවිතය විනාශයි. එය අතිශයෝක්තියක්. ඇත්තටම අඟහරු නිවැරදිව පාලනය කළොත් එය ජයග්‍රහණයටත් හේතුවක් වෙන්නත් පුරුවන්. ඉතින් හිතවතුනි, දැන් ඔබට තේරුම් ගන්න පුළුවන් කුජ දෝෂය කියන්නේ අඟහරුගේ බලපෑම නිසා විවාහය සහ පෞල් ජීවිතය තුළ ආවේගය, ගැටුම් සහ අසමතුලිතතා ඇතිවිය හැකි ජ්‍යොතිෂ තත්ත්වයක්. හැබැයි ඒක අනිවාර්යෙන්ම අශුභ තීන්දුවක් නෙවෙයි කියන එක. සම්පූර්ණ කේන්දරය බලන එක. සුබ බලපෑම් සොයන එක. දෙදෙනාගේ ගැළපීම නිවැරදිව විග්‍රහ කරන එක. සහ ජීවිතයේ ප්‍රායෝගික පැත්ත ගැන අවධානය යොමු කරන එක ඉතා වැදගත්. ඒ නිසා කුජ දෝෂය ගැන අහලා බය වෙනවට වඩා ඒක තේරුම් ගන්න, නිවැරදිව විග්‍රහ කරන්න සහ බුද්ධියෙන් ජීවිත තීරණ ගන්න එක තමයි වඩා වැදගත්. මේ වගේ ජ්‍යොතිෂ විෂයන් ගැන තවත් විස්තරාත්මක වීඩියෝ බලන්න කැමති නම් අපගේ channel එක subscribe කරන්න. වීඩියෝ එකට like එකක් දාන්න, comment එකකින් ඔබගේ අදහස කියන්න. අදට මම නවතින්නම්. ඔබට තෙරුවන් සරණයි.